හායි කොහොමද යාළුවනේ කඩදාසි YouTube channel එකට ආරව ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම ඔයාලට ලස්සන නිර්මාණයක් අරගෙන ආවා. ඉතින් අපි නිර්මාණي පටන් ගන්න කලින් ඒකට අවශ්‍ය කරන බඩු මොනවද කියලා බලමු. මම මෙතන අරන් තියෙනවා මල් පෝච්චියක්, ඒ වගේම පැටිග්ලම්, ඊපස්සේ කම්බි කූරක්, කතුරක්, පාටකොළ, පැන්සලක්, රූලක්, ගම් බෝතලයක්. ඊට අමතරව මම ග්ලූ ගන් එක පාවිච්චි කරනවා. ඔන්න ඔය දේවල් ටික තමයි නිර්මාණය හදන්න අපිට මූලික වශයෙන්ම අවශ්‍ය කරන්නේ. එහෙනම් අපි දුවලා ගිහිල්ලා ටක් ගාලා නිර්මාණය හදන්න පටන් ගමු. ඔයාලා දැනටම දන්නවා ඇති මම මොකද අද හදන්න යන්නේ කියලා. ඉතින් මේ මල් වල කොළ හදාගන්නේ කොහොමද කියලා තමයි මම මුලින්ම ඔයාලට කියලා දෙන්න යන්නේ. මේ විදිහට කොළ දෙකම එකට තියලා මම කොළ දෙකම එකපාර කපා ගන්න තමයි යන්නේ. ඒ විදිහට නමාගත්ත කොලේ මම මේ විදිහට හැඩ කරලා කපා ගන්නවා. එහෙම කපා ගත්තට පස්සේ මේ කොලේට තව පෙනුම ගන්න ඕනේ හින්දා මම පැටිග්ලම් එකකින් මේකේ ලස්සනට ඉරි ටික ඇඳ ගන්නවා. ඒකට ගැලපෙන පැටිග්ලම් එකක් තෝරගෙන ඊට පස්සේ ඒකෙන් මම මේ විදිහට ලස්සනට ඉරි ටික ඇඳ ගන්නවා. එහෙම මේ විදිහට ඉරි ටිකක් ඇඳගෙන ඉවරුණාට පස්සේ මම මේ විදිහ ස්පොන්ජ් එකක් පාවිච්චි කරලා මේකේ රේඛා ටිකක් මතු කරගන්නවා. ඒකට මම මේ කතුරේ අනිත් පැත්ත තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට මේක මේ වෙනුවට පින්සලක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. පින්සලකින් වගේ එකකින් මේ විදිහේ මේකේ තියෙන ඉරි ටික මතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට කරනවා. එතකොට තව කොලේ හැඩේ මතුවෙලා එනවා. ඒ කොළ දෙක හදාගෙන ඉවරනට පස්සේ මලේ නටුව හදාගන්න තමයි මම යන්නේ. ඒකට මම මේ විදිහේ දුඹුරු පාට කොළයක් පාවිච්චි කරනවා. ඒ කොළේ මම රෝල් කරගන්න හදන්නේ මෙන්න මේ විදිහේ කූරක් පාවිච්චි කරලා. මේ විදිහේ කූරකින් ඔතවුවම නටුව ටිකක් මහත්තට එනවා. ඒ විදිහට ඔතාගෙන ඉවරනට පස්සේ කූර අයින් කරන්න ඕනේ. ඊට පස්සේ මම මේක දෙපැත්තෙන් මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ මල අලවන්න පුළුවන් වෙන්න මේ විදිහට සයිඩ් එකකින් පොඩි පැලුමක් දා ගන්නවා මම. මලේ නටුව හදාගෙන ඉවරයි. ඊළඟට අපි මලේ මැද කොටස හදාගන්නේ කොහොමද කියලා බලමු. ඒකට මම මේ විදිහ කහ පාට කොළයක් අරගෙන ඒක අපි කතරෙන් කපන්න පුළුවන් විදිහේ ප්‍රමාණයට වෙනකන් නමා ගන්නවා. ඒක අපි මේ විදිහට තීරු වලට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අයින ටිකක් උල් වෙන විදිහට කපා ගන්නවා. ඒ විදිහට කපාගෙන ඉවරුණාට පස්සේ පැටිග්ලම් එක පාවිච්චි කරලා මේ විදිහට චුට්ටක් අයින පාට කරගන්න ඕනේ. එතකොට තමයි අපේ මලේ මැද කොටස ලස්සනට ගන්න පුළුවන් වෙන්නේ. ඒ විදිහට පාට කරගෙන ඉවරුණාට පස්සේ කතර පාවිච්චි කරලා මේක අපි ඇතුල් පැත්තට වෙන්න මේ විදිහට නවා ගන්න ඕනේ. කතරෙන් හිමීට මේ විදිහට ඇද්දම ලස්සනට නැවිලා එනවා. ඊට පස්සේ අපි මේක මැද හිඩසක් ඉතුරු වෙන විදිහට තමයි ඔතා ගන්න ඕනේ. චූටි ඇඟිල්ල තියලා මේ විදිහ හිඩසක් හදාගෙන ඊට පස්සේ කෙළවරින් ගම් චුට්ටක් ගාලා ඊට පස්සේ තමයි අපි ඔතන්න පටන් ගන්නෙ. මේ විදිහ ලස්සන හිඩසක් එන්න ඕනේ. ඊට පස්සේ මේකේ තීරුව දිගේ ගම් චුට්ටක් ගාලා අපි මේක අලව ගන්නවා. ඊළඟට මේ විදිහට චුට්ටක් අතින් මේක ලස්සනට හදා ගන්න ඕනේ. මොකද ඒක ඔතපු විදිහටම තිබ්බම කැතයි. මේ විදිහට අතින් හැදුවම ඒක ලස්සනට එනවා. මලේ මැද කොටසට තව පොඩි කෑල්ලක් එකතු වෙන්න ඕනේ. ඒ හින්දා මේ විදිහ තවත් කොළයක් අරගෙන කතුරට කපන්න පුළුවන් ප්‍රමාණයට නමාගෙන මේ විදිහ චූටි තීරු වලට කපා ගන්නවා. ඊට පස්සේ අපි කලින් එකේ කපාගත්ත විදිහටම මේ තීරු වල අයින් උල් හැඩයක් එන විදිහට කපා ගන්නවා.
ඊළඟට අපි ඒකත් අර විදිහටම පැටිග්ලම් එකක් පාවිච්චි කරලා අයින ටික පාට කරගන්න ඕනේ. ඊළඟට මේකත් අර කොලේ වගේම කතුර පාවිච්චි කරලා හැඩ කරගන්න ඕනේ. හැබැයි අර තරම්ම ගොඩක් තදට හැඩ කරගන්නේ නැහැ. ඊළඟට හැඩ කරගත්ත කොටස ගම් ටිකක් ගාලා මේ විදිහට අලව ගන්නවා. අපි පාට කරපු පැත්ත ඇතුල් පැත්තට හිටින විදිහට තමයි මේක අලව ගන්න ඕනේ. ඊළඟට ඒක අලවගෙන ඉවරනාට පස්සේ මේකේ වැඩිපුර තියෙන කොටස මම මේ විදිහට කපලා අයින් කරගන්නවා. ඒක ටිකක් උස වැඩි වගේ. ඒ හින්දා මම මේ විදිහට කපලා අයින් කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි මලේ මැද කොටස අවසාන විදිහට හදලා ඉවරනාට පස්සේ තියෙන්නේ. ඊළඟට අපි මල කපා ගන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම මම මේ ගත්ත කොටුව මේ විදිහට ලස්සනට නමා ගන්නවා. මම මේ මල හදන්න ගත්ත කොලේ ප්‍රමාණය අන්තිමේට දාන්නම්. මොකද මම මල් දෙකක් හදාගෙන තියෙනවානේ. මේ මල් දෙක හදාගෙන තියෙන්නේ ප්‍රමාණ දෙකකින්. එකම ප්‍රමාණයෙන් නෙවෙයි. ඒ විදිහට නමාගත්ත කොටස කපා ගන්න තමයි යන්නේ. මෙන්න මේ විදිහට තමයි ඒක කපා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට මල කපා ගත්තට පස්සේ කතුරෙන් මෙන්න මෙහෙම මේ විදිහට කරාම අපිට මලේ පෙත්ත ලස්සනට හදා ගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට මලේ පෙති ටික සේරම හදා ගන්න ඕනේ. ඒ විදිහේ කොටස් 4ක් අපිට ඕන වෙනවා මේ මල හදා ගන්න. ඊළඟට මම මේ කොටස් ටික ආයෙ කපා ගන්නවා. දෙකක් ඉතුරු කරලා දෙකක් මම කපා ගන්න තමයි යන්නේ. මේ විදිහට එක පෙත්තක් අයින් කරනවා. ඊට පස්සේ ඊළඟ එකේ පෙති දෙකක් අයින් කරනවා. ඊට පස්සේ මම මේ ටික ගම් ටිකක් ගාලා අලව ගන්න තමයි යන්නේ. ඊට පස්සේ මේ හදාගත්ත කොටස් සේරම එකතු කරලා මල හදාගමු. මුලින්ම මම මේ විදිහේ කොටසක් අරගෙන ඒක අනිත් පැත්ත හරව ගන්නවා. ඒකේ අනිත් පැත්තේ ගම් ටිකක් ගාලා මෙන්න මේ කොටස අරගෙන මේ විදිහට තියලා අලව ගන්නවා. ඊට පස්සේ ඊට උඩින් අනිත් මල් පෙති ටික තියලා මේ විදිහට අලව ගන්නවා. මල් පෙති ටික සේරම අලවගෙන ඉවරනාට පස්සේ මලේ මැද කොටස මේ විදිහට ගම් ටිකක් ගාලා අලව ගන්නවා. ඊට පස්සේ අපි මේ ලස්සනට හදාගත්ත මලේ නටුව අලව ගමු. නටුව අලව ගන්න මම බයින්ඩර් ගම් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට මේකට ග්ලූ ගන් එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඉක්මනට අලව ගන්න ලේසි. මේකේ ගම් ගාලා චුට්ටක් වෙලා වේලෙන්න තියන්න ඕනේ. නැත්නම් මේ මලේ බරට මේ මල ගලවගෙන වැටෙන්න පුළුවන්. මේ මල වේලෙන්න තියද්දී කෙලින් අතට හිටවල වේලෙන්න තියන්න. ඒකට ඔයාලා බෝතලයක් පාවිච්චි කරන්න. නැත්නම් මල් පෝච්චියකට දාලා තිබ්බම හරි. ඊළඟට මම මේ නිර්මාණයට තව කොළ අත්තක් වගේ එකක් එකතු කරගෙන තියෙනවා. ඒක හදාගන්නේ කොහොමද කියලා බලමු. මෙන්න මේ විදිහේ කොළයක් අරගෙන බෝල හැඩයට කොළයක් කපා ගන්න ඕනි. ඊට පස්සේ මේ විදිහේ පැටිග්ලම් එකක් පාවිච්චි කරලා ලස්සනට ඒකෙත් ඉරි ටිකක් ඇඳ ගන්න තමයි මම යන්නේ. එහෙම ඒ විදිහට ඉරි ඇඳගෙන ඉවරුනාට පස්සේ මේකේ මැදින් චුටි කැපුමක් දාගන්න ඕනේ. ඒ කැපුමක් දාගෙන ඊට පස්සේ ඒ දෙක අලව ගන්නවා. එතකොට අපිට ටිකක් මේ කොලේ ටිකක් බොකුටු වෙලා වගේ එනවා. ඒ අපේ අලවගත්තු කොලේට පිටිපස්සේ මේ විදිහේ චූටි උලක් වගේ එකක් එනවා. ඒක අපි පොඩි සිදුරක් හදාගන්න ඕනේ එතනින් කපලා අයින් කරලා. මොකද මේ සිදුර හරහා තමයි මේ නටුව යවන්නේ. මේ නටුව හදාගෙන තියෙන්නේ කම්බියක් අරගෙන ඒකට A4 කොලයක් ඔතලා තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට කොලේ අලව ගන්නවා. ඒ විදිහට හැම කොලයක්ම ග්ලූ ගන් එක පාවිච්චි කරලා මේ විදිහට අලව ගන්නවා. ඔයාලට මේකට ගම් පාවිච්චි කරන්න පුළුවන්. ගම් පාවිච්චි කරද්දී ටිකක් වෙලා යනවා මේක වේලෙන්න. ඔන්න ඔය විදිහට තමයි මම මේ කොළ අත්ත හදාගෙන ඉවර වුණේ.
ඊළඟට මම මේ විදිහට මල් පෝච්චියක් අරගෙන ඒකේ මල් පෝච්චියෙන් භාගයක් විතර එනකන් තියලා ඒ විදිහේ රවුමක් කපා ගන්නවා. ඒ කියන්නේ මල් පෝච්චියෙන් භාගයකට විතරයි මේ රවුම යන්නේ. ඊට පස්සේ මල් දාන්න පුළුවන් විදිහට මේ විදිහට සිදුරු දෙකකුත් හදා ගන්නවා. මලේ නටුවේ ප්‍රමාණයට තමයි සිදුරක් හදා ගන්න ඕනි. මේ රවුම දැම්මම මල් පෝච්චියෙන් භාගයකට විතරයි යන්නේ මේ රවුම. ඊට පස්සේ මේ විදිහට මල් දෙක අපි කාඩ්බෝඩ් රවුමේ රඳව ගන්න ඕනි. ඊළඟට මේ විදිහ කොළ අත්තත් මම මේ විදිහට හදව ගන්නවා. ඊට පස්සේ මම මේකට ජිල් බෝල ටිකක් දාලා තමයි උඩ ටික ආවරණය කරගන්නේ. ඒකට ඔයාලට ගල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම මේක ටිකක් ලස්සන වෙන්න ඕන හින්දා තමයි මේ විදිහට ජිල් බෝල ටිකක් පාවිච්චි කරේ. ඊළඟට මම මේ කොළ දෙක අලව ගන්න තමයි යන්නේ. මේ කොළ දෙක මේ විදිහට අලවන්න බෑ මට මේකේ. ඒ හින්දා මම මේක මැදින් පොඩි කැපුමක් දාලා මේ විදිහට මේක ටිකක් රවුන්ඩ් කරගන්නවා. එතකොට ටිකක් මේක බොකුටු වෙලා වගේ තියෙනවා. ඊට පස්සේ මල් පෝච්චියේ දාරේ තමයි මම ග්ලූ ගන් එක පාවිච්චි කරලා මේ කොළ දෙක අලව ගත්තේ. මේ විදිහට මල් පෝච්චියේ දාරේ චුට්ටක් ගම් ගාලා කොළේ අලව ගත්තම ඒක ඒ විදිහට තියෙනවා. මම මේ නිර්මාණයට තව පොඩි දෙයක් එකතු කරගත්තා. මොකද මට මේක ටිකක් පාළුවේ වගේ දැනුනේ හින්දා මේ විදිහේ කඩදාසි තීරුවක් කපාගෙන මම මේක කොළ දෙකක් විදිහට කපා ගත්තා. ඒක මේ විදිහට හදාගෙන මම මේකත් මේ නිර්මාණයට එකතු කරගන්නවා. ඔන්න ඒ විදිහට තමයි මම මේ නිර්මාණය වැඩ අවසන් කරගත්තේ. මේ තියෙන්නේ අවසාන බෙනුම. මං හිතනවා ඔයාලා අද ගෙනාපු නිර්මාණයට ගොඩක් කැමති වෙන්නේ නැති කියලා. මේ නිර්මාණය ගැන අදහසත් පහලින් කමෙන්ට් කරගෙන යන්න. එහෙනම් තවත් ලස්සන නිර්මාණයකින් හම්බ වෙනකම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.